ආයුබෝවන් මිත්‍රරුනි, මේ වීඩියෝ තුලින් ඔබට ලෝකයේ විසිතුරු තාරාවන් කිහිප වර්ගයක් නැරඹීමට අවස්ථාව ලැබෙනවා. මේ ඔබට දකින්න ලැබෙන්නේ මලාට් වර්ගයේ තාරාවන්. තාරාවුන් ඇමරිකාව, යුරෝසියාව සහ උතුරු අප්‍රිකානු ප්‍රදේශවල බහුලව දැකිය හැකියි. තාරාවුන්ගේ ගැහැණු සතුන්ගේ ගෙල ප්‍රදේශ කොළ වර්ණිනුත්, පිරිමි සතුන්ගේ ගෙල ප්‍රදේශය දුඹුරු වර්ණිනුත් දැකිය හැකියි. මෙම තාරාවුන් සෙන්ටිමීටර් 50ක් 65ක් අතර දිගකින් යුක්තයි. සෙත්බිම් වල ජීවත් වන අතර කුඩා පැලෑටි වර්ග සහ කුඩා සතුන් සහ මාළු වර්ග ආහාරයට ගැනීම සිදු කරනවා. ඔබ දකින්නේ කූඩ් නමින් හැඳින්වෙන තාරා වර්ගයයි. ඔවුන් ඇමරිකන් කූඩ් ලෙසද හැඳින්වෙනවා. මෙම තාරාවුන්ද බොහෝ විට තෙත්බිම් ප්‍රදේශවල ජීවත් වන තාරා වර්ගයක්. ඔවුන්ගේ නිජබිම වන්නේ උතුරු ඇමරිකානු ප්‍රදේශයි. තාරාවුන් වර්ගයේ විශේෂත්වය වන්නේ ඔවුන්ට ඉගිලීමට නොහැකි වීමයි. ඔවුන්ට දිය මත පිහිනීමට සහ භූමිය මත ඇවිදීමට හැකියාව පවතිනවා. මේ ඔබ දකින්නේ ඉජිප්තියන් ගූස් නමින් හැඳින්වෙන තාරා වර්ගයයි. ඔවුන් විසිතුරු කුරුළු ගණයට අයත් වේ. ඉජිප්තුවේ පැරණි සිතුවම් වල මෙම පක්ෂියා බහුලව දැකිය හැකියි. මේ ඔබ දකින්නේ විසිතුරු තාරාවුන් වර්ග කිහිපයක් පිහිනීමේ සිටින විසිතුරු පොකුණක්. මනසට සුවයගෙන දෙන ඉතාමත් සුන්දර දර්ශනයක්. තාරා වර්ගය මස්කොවි ඩක් ලෙස හැඳින්වෙනවා. ලංකාවේ රියෝ ග්‍රෑන්ඩ් වැලි, ටෙක්සාස් සහ මෙක්සිකෝ යන ප්‍රාන්තවල දැකිය හැකියි. එමෙන්ම ආජන්ටිනාව, උරුග්වේ යන රටවල්ද මොවුන්ගේ වාස භූමිය ලෙස දැකිය හැකියි. පිහිනා යන තාරා වර්ගය සුවෝඩ් නැතිනම් මල්
හංසයන් ලෙසට හැඳින්වේ. මෙම හංසයන් පංචු වශයෙන් ගැවසේ. හංස දේනුවක් පැටව සමග ජලයේ පීනා යන ආකාරය. දෙවෙනි ලස්සන වීඩියෝ නැරඹීමට channel එක subscribe කරන්න.